වැසි බිඳුවල රිද්මය යටතේ අලුයමක සිහිනයක් පසෙකින් හදවතක් අවදි වේ. වන අරණ එහි නවතම බලාපොරොත්තුව පිළිගන්නා ලෙසයි. ආලෝකය සහ ගීතයෙන් පිරුණු ලෝකයක පුංචි කොටි පැටියා සතුට සෙවීමට පටන් ගන්නවා. ඇය උගන්වන දේ ඔහු ඉගෙන ගන්නේ නිරීක්ෂණයෙන්. තබන සෑම පියවරකින් ආරම්භ වෙනවා ජීවිතය සහ මරණය අතර නර්තනය. නමුත් නිහඬ භාවය නිතරම බිඳී යන්නේ යන්ත්‍ර ශබ්දවලින්. රැයේ තනිකමට වනය බිය ගනියි. මනුෂ්‍යයා වනාන්තරය විනාශ කරයි. ගර්ජනාව නැවතී උණුසුම නොසිඳී කොටි පැටියා පමණක් ඉතිරි වෙයි. දැන් පුංචි කොටි පැටියා තමාගේම මඟ සොයයි. සෑම ශබ්දයක්ම බියක් විය හැකි. සෑම පියවරක්ම අභියෝගයකි. වනය දැන් ගී නොගායනා කරයි. එය නරඹනවා පමණයි. ඔහු සවන් දෙයි. උත්සාහ කරයි. හැඟීම බියට වඩා ශක්තිමත් වෙයි. අපැහැදිලි අඳුර තුළින්ද ඔහුට පෙනෙන්නේ ජීවිතයයි. එක සටනක්, එක ගමනක්. බියෙන් නෙත් වසාගෙන සිටි පැටියා දැන් වනයටම ලිව් නීතියක් බවට පත්වෙයි. ඔහු දැන් රාජකීයව ඇවිදයි. වනය ආචාර කරයි. අමුත්තාට නොවේ, ඔහුගේම පිළිගැනීමකට. සන්සුන් මැද මතකය ගැඹුරු වේ. ගස්වල තුවාල, මතක සටහන් කොළ. නමුත් ඔහු නොනවතී. ගර්ජනාව ගත කළ කාලයෙන් ලියවුණු නිර්මාණයකි. නෙත් හඬනවා වනය මැද්ද. අදහස් නොකියවී තිබුණත් සබඳතා පැවතී. ලේ ලිපිය අමතක නොවෙයි. පුංචි කොටි පැටියා සිට කොටි රාජයා දක්වා ඔහුගේ ගමන අවසන් වෙයි එය ආරම්භ වූ තැන. දැන් ඔහු පුංචි කොටි පැටියෙක් නොවේ. වන අරණේම සදාකාලික ගර්ජනාවයි.